මම මගේ ඉස්සරහ ඉන්න අමුත්තගෙන් ඉස්සල්ලාම කෙටි ප්‍රශ්න කීපයක් අහන සම්පූර්ණ නම අත්තිඩිය විද්‍යාලයේ සනත් අත්තිඩිය භවිතා කරන නම සනත් සර් සනත් සර් කියලා තමයි කියන්නේ ඒ කියන්නේ භවිතා වෙන්නේ කට්ටිය අතින් සනත් සර් කියලා ඒතරා භවිතා කරන්නේ සනත් කුමාර අත්තිඩිය කියලා සනත් අත්තිඩිය සර් සනත් අත්තිඩිය කියලා පදිංචිය හෝමාගම් ප්‍රදේශේ පාදුක්ක හෝමාගම් ප්‍රදේශ පාදුක්ක අත්තිඩිය කියන වාසගම හුරු වෙන්නේ අපිට සනත්ගෙන් නෙවෙයි ටියුෂන් ශේෂ්ත්‍රයේ තිසර කුමාර අත්තිඩියගෙන් එයා ඔයාගේ කවුද ලොකු අයියා තිසර කුමාර අත්තිඩිය ලොකු අයියා ඔයා බඩපිස්සද පවුලේ 7 දෙනෙක් ඉන්නවා සර් අක්කලා 3යි අයියලා 3යි මම පවුලේ 7 වෙනියා පවුලේ 7 වෙනියා එතකොට දැන් වයස සනත්ගේ අවුරුදු 36යි සර් 36යි සනත් ඉස්කෝලේ ගියේ මං සර් පාදුක්ක සිරිපිරත්න විද්‍යාලයේ ප්‍රථමයෙන් අධ්‍යාපන ලැබුවේ ඊට පස්සේ කලම්බ රොයල් ඉන්ස්ටිටියුට් එකට ගියා සර් හරි උසස් පෙළ විෂයන් මොනවද ඔයාලට මං උසස් පෙළට අධ්‍යයනය කළේ සර් සිංහලයි ඉතිහාසයයි BC බෞද්ධ ශිෂ්ටාචාරය හරි කවුද වාගේ ඉතිහාස ගුරුවරයා ඉතිහාසයේ ගුරුවරයා සර් තිසර කුමාර අත්තිඩිය ලොකු අයියා තිසර කුමාර අත්තිඩිය වාගේ සිංහල ගුරුවරයා සිංහල ගුරුවරයා තමයි අපේ උපුල්සාන්ත සන්නස්ගල සර් හරි එතකොට දැන් ඔන්න වයිමයි සාකච්ඡා කරන්න හේතු දෙකක් පැහැදිලි එකක් තමයි තිසර කුමාර අත්තිඩිය මගෙත් ඒකට වැඩ කරපු විශිෂ්ට සහ ජේෂ්ඨ ගුරුවරයෙක් ඒක එකක් දෙක මගේ මිත්‍රයෙක් එයා බොහොම එයාගේ gedara විච්ච මගුල් ගෙවල් මල ගෙවල් මේ ට්‍රිප් යන ඒවට සම්බන්ධ වෙච්ච කෙනෙක් අනිත් පැත්තෙන් මේ මගේ ඉස්සරහා ඉන්න සනත් මගේ ඉගෙනගත්ත ශිෂ්‍යෙක් නිසා මේක ඕනනම් ආදි සිංහලේ ප්‍රෝග්‍රෑම් එකක් කියලා ගන්නත් පුළුවන් පොඩි චාන්ස් එකක් තියෙනවා මම පහුගිය කාලේ සනත් මේ ආදි සිංහලේ ප්‍රෝග්‍රෑම්ස් කරේ 6-7 දෙනා එකතු කරගෙන ඔව් සර් එතකොට ප්‍රෝග්‍රෑම් එක ලස්සන වෙන්න කලා මේ කාලෙකින් තමයි මම ආපහු තනි එක්කෙනෙක් එක්ක ප්‍රෝග්‍රෑම් එකක් කරන්න. ඔයා මෑතම කාලේ තැප්‍රබේන එකට ආවේ ඊයේ හෝ පෙරේදා. ඔව් සර්. පෙරේදාද ඊයේද? පෙරේදා. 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 ඔයාගේ පණිවිඩයකට. ඔව් සර්. ඔයා ඒ පණිවිඩය දැන් මට කියන්නකෝ ආපහු. මේ 23 වෙනිදා මගේ වෙඩින් එක තියෙනවා. ඒකට සර්ට ගෞරවයෙන් ආරාධනා කරන්න තමයි ආවේ. එදා ගෑල්ලමයක් එක්කරගෙන ආවායි සර්. ඔව්. මේ තියෙන්නේ මට දුන්න ඉනිටේෂන් එක. එයා ඉංග්‍රීසි ගුරුවරයෙක් නිසා මම කැමති මේ ඉන්විටේෂන් එක ප්‍රසිද්ධිය කියවන්න මේ ප්‍රෝග්‍රෑම් එක. මෙන්න වගේ ඉන්විටේෂන් එක. ඔයාම කියන්න මට ඉන්විටේෂන් එක. Mr. and Mrs. Sattadiya warmly request warm to the presence of Mr. Sannaskala sir at the homecoming ceremony for their son Sanat and Piyumi. The daughter Mr. Feeris on Wednesday 23rd of February 2022 from 10 a.m. to 4 p.m. at the village and holiday resource Bope. Thank you very much. Thank you invitation එකට. ඔයාට පීමි කොහමද හම්බුනේ? කොහෙන්ද හම්බුනේ? 36ක් කියන ටික කොල්ලෙක් මේ කසාද මම බැන්දි 28 න් විතර සනක්. ඔව් සර්. 36ක් කියන්නේ තව ටිකක් කල් ගිහිල්ලා අවුරුදු 8ක් විතර. ඔව්. ඒකෙදි සර් මම ගොඩාක් අර ආබාධිත ප්‍රජාවට උදව් කරන වැඩසටහන් ගොඩාක් දියත් කරගෙන ගියා. ඒකෙදි පෞද්ගලික ජීවිතය ගැනට වැඩිය මට එළියේ ඉන්න හදවතින් පමණක් ලෝකේ දකින සුන්දර මිනිස්සු වෙනුවෙන් කැප කරන්න උනා. දැන් උදාහරණයක් වශයෙන් සර් දැන් මේ වෙඩින් එකට සතියක් දෙකක් තිබ්බා. වෙඩින් එක තියෙන්නේ 23 වෙනිදා. 23 වෙනිදා සර්. නමුත් මේ මෙවර මේ හදවතින් පමණක් ලෝකේ දකින සුන්දර මිනිසුන් දහසක් එළඹෙන පෙබරවාරි 14 වෙනිදා ශිල්පා කරනවා කරවලු. දැන් ඔන්නෝ ප්‍රශ්න ටික පටන් ගන්න. පළවෙනි එක තමයි මේ මේ සංඛ්‍යා ටිකක් ලොකුයි සනත් 1000ක් කියන්නේ ලොකු සංඛ්‍යාවක් මම ඉස්සල්ලාම අහන ප්‍රශ්නේ තමයි මේ මේක තියෙන්නේ පෙබරවාරි 14 වෙනිදා ලෝකාදරවන්තයන්ගේ දිනය ඔය වැලන්ටයින් ඩේ ගැන මං හිතා ලංකාවේ වැඩියෙන්ම බැනුම් අහක් මිනිහා මන්නේ මේ මේ සනත් ඔව් සර් මේ මං ඔය සහභාගී වෙලා තියෙන වැඩසටහන ඔයකට ආවද ඔව් සර් හරි එතකොට ඔයා මේ 14 වෙනිදා මේ වැඩේ කරන්න ඒක බලපෑවද නැත්නම් ඔයාම තීරණය කරාද ඇයි මේ දවස තෝරගත්තේ මොකද සිරිපාද යන්න වෙසක් තෝරගන්න පුළුවන් සිරිපාද කාලේ පුළුවන් එහෙම නැත්නම් පොයට එක්කන් යන්න පුළුවන් එහෙම නැත්නම් මවුරුන්ගේ දිනේ ගන්න පුළුවන් ඇයි වැලන්ටයින් ඩේ එක තෝරගත්තේ මං ආබාධිත ප්‍රජාව ගැන නෙවෙයි ඉස්සල්ලා අහන්නේ ඔව් සර් මම පෙබරවාරි 14 වෙනිදාම සර් මෙම කාර්යය යොදාගත්තේ මට සමාජයට ආදර්ශයක් දෙන්න ඕනි සමාජයේ net විවර කරන්න ඕනි සර් අපි ඇත්තටම ආදරය කරන්න ඕනේ ආදරය අපේක්ෂාවෙන් ඉන්න මිනිසුන්ට. ඒ කියන්නේ ආදරය අපේක්ෂාවෙන් කිව්වොත් ලංකාවේ ඉන්නවා සර් ලක්ෂ 18කට වැඩි ආබාධිත පිරිසක්. පොඩි පොඩි පිරිසක්. සමාවෙන්න මට සනත්.
මේ ලංකාව ඇතුලේ 118ක් විතර ආබාධිතයි ඉන්නවා කියන එක මට විශ්මයජනක සංඛ්‍යාලේඛනයක්. ඉන්නවා සර්. ඔයාට මේ ලංකාව ඇතුළත මේ ප්‍රෝග්‍රෑම් එක අහන අයට පොඩි මේ අදහස මම දන්නේ නැහැ මේක මේ කොහොමද නේද කියලා. අපේ වාගේ රටක ආබාධිත අය 118ක් ඉන්නවා කියන සංඛ්‍යාලේඛනය. ඒක සර් නිවැරදිද කොහෙන්ද ওই සංඛ්‍යාලේඛනය ගන්නේ? ඒක නිවැරදියි සර්. ඒ ආබාධිත පිරිස අතර ඉන්නවා සර් විශේෂ අවශ්‍යතා තියෙන දරුවා. ශ්‍රවණාබාධිත කට්ටිය, දෘශ්‍යාබාධිත, විවිධ අනතුරු වලින් ආබාධිත පිරිස, සමස්ත ආබාධිත ප්‍රජාවක් ඉන්නවා සර්. ඒක කොහෙන්ද වගත්තු ওই සංඛ්‍යාලේඛනය? ඒක සර් මම සාමාන්‍ය ආබාධිත කට්ටියත් එක්ක ඉන්න හින්දා දන්නවා සර්. එහෙම අධ්‍යයනය කරලා 118ක් විතර ඉන්නවා සංඛ්‍යාලේඛනයක්. 100ට වශයෙන් ගත්තොත් සර් දිනකටත් ආබාධිත පිරිසක් ඒක රාශිය වෙනවා. අනතුරු වලින් විවිධ මේ රෝගාබාධ මේ කොරෝනා වදුරෙන් වුණත් සර් ආබාධිත පිරිස එනවා. ඒ විවිධ ආබාධ සහිත 100ට වලින් ගත්තොත් සර් සාමාන්‍ය 100ට 12ක් 10කට වැඩි ප්‍රමාණයක් එකතු වෙනවා. හරි. එතකොට සනත් ඇත්තටම ඔය කියන්නේ මේ කායික වශයෙන් ආබාධ. ඔව් සර්. අපේ රටේ තව කෙනෙකුට ඕනනම් සම්බන්ධ වෙන්න පුළුවන් නම් මානසික ආබාධ තියෙන අය මං හිතන්නේ ඔය වගේ තුන්ගුණයක් විතර. ඒ සමස්ත ප්‍රජාවම සර් ඇතුළත් වෙනවා. ආබාධිතයි. හරි. සනත් දැන් පෙබරවාරි 14 ගන්න එකත් හරි. ඔය මේක පටන් අරන් කොච්චර කල්ද? මම සර් 2018 වර්ෂයේ තමයි ඉස්සෙල්ලම පටන් ගත්තේ. 2000 අවුරුදු කීයද ඒක? 18 කරාද? 18 කළා සර්. 18 100කින් තමයි මම මේ කතාව වෙන්නේ. අපි අවුරුද්දෙන් අවුරුද්දට යමු. 2018 පෙබරවාරි 14. 14 වෙනදා සර්. ඔයා කී දෙනෙක් ශ්‍රීපාද කියලා? 100 දෙනෙක් ශ්‍රීපාද වන්දනා කළා මුලින්. 100ක් අරන් ගියා. 18. කිසිදු මුදලක් ගන්න නැතුව සර් වතුර බෝතලේ ඉඳලා කෑම් පැකට් එකේ ඉඳලා බස් රථ ලබා දීලා තමයි කරතේ කරන් ගියා ඔයා. ඉස්සෙල්ලම කළේ සර් පාදුක්ක වතුර කිරිගල්පොත්ත විහාරස්ථානෙට ගෙන්න ගත්තා. මුල් අවස්ථාවේ කළේ එහෙමයි. 2018. ඒ 100 ඔයා කොහෙන්ද 2018 කලෙක් කරේ? 2018 වසරේ සර් මම ලංකාව පුරා ඉන්න නිවාස වලට මගේ විවේක කාලේ මගේ ළමයි එක්ක ගිහිල්ලා ශ්‍රමදාන ව්‍යාපාර කරනවා. ලංකාව පුරා තියෙනවා සර් වැඩිහිටි නිවාස, විශේෂ අවශ්‍යතා තියෙන නිවාස, ශ්‍රවණාබාධිත නිවාස. ඒතකොට ඒ සම්බන්ධතාවයත් එක්ක සර් මට මූලික අවස්ථාවේ 100ක් හොයා ගැනීම ගැටලුවක් වුණේ නැහැ. නමුත් 2019 වර්ෂයේ සර් අපි 18 පවයන් සර 100ක් ශ්‍රීපාදේ වන්දනෝකම ආබාධිත අය. හරි. මේ ඔයාලට පේනවා ඇති අපි මේ ප්‍රෝග්‍රෑම් එක අහන් ඉන්නවා ඉස්සරහව බවුබව් කණ්ඩායමක් කෙනෙක්. ඒගොල්ලොත් මෙහෙම වැඩ කරන අය. එතකොට මට ටිකක් විශ්මයටපත් වෙනවා 100ක් ශ්‍රීපාද එක්කන් යන්න මට හිතෙනවා අඩු ගානේ 500ක් ඕනි කියලා. ආබාධිතයි 100ක් එක්කන් යන්න. ඔව් සර්. කී දෙනෙක් සම්බන්ධ වුණාද වත්? සාමාන්‍යයෙන් සර් මම ආබාධිත 100ක් ගෙනියනකොට සර් මගේ සහයට මම වෛද්‍ය කණ්ඩායම් පෞද්ගලික ආරක්ෂක නිලධාරීන් ඇතුළු සාමාන්‍ය 300ක 350ක වගේ ප්‍රමාණයක් ගෙනියනවා. ඔයාට වෛද්‍ය කණ්ඩායම් කොහෙන්ද හම්බුනේ? මට සාන්ත ජෝන් ගිලන්රත් සේවාව තමයි සර් මේක වාර්ෂිකව වෛද්‍ය කණ්ඩායම සපයන්නේ. හරි. ඔයාගේ මුදලක් ගන්නවද ඒකේ? කිසිදු මුදලක් ගන්නේ නැහැ සර්. ඒගොල්ලෝ කරන්නේ සර්විස් එකක්. සර්විස් එකක්. රයිට්. සාන්ත ජෝන් ගිලන්රත් හමුදාව Thank you විශේෂයෙන් මතක් කරනවා. මෙන්න මොකද සර්විස් එකක් කරනවා ආබාධිත අය සිරිපාද ගෙනියන්න. මම මේ සිරිපාද කියන එක ආගමික කැලෙන් ගන්න එපා හුදේ. මේ සිරිපාද කියන එක ආගමික කැලෙන් ගන්න එපා. මං ගන්න එක දුෂ්කර තැනකට ගෙනියනවා. ආබාධිතයන්ට යන්න බැරි තැනකට ගෙනියනවා. හරි. එතනින් මං ගන්නේ. එහෙම ගන්න. මොකද නැත්තම් පොඩි වෙන අර්ථවලට එන්න පුළුවන්. හරි. ඊට පස්සේ වාට තව කවුද උදව් කරන්න වෙන්නේ? මට සර් මගේ ශිෂ්‍යයෝ තමයි ශ්‍රමදායකත්වය ලබා දෙන්නේ. මගේ ශිෂ්‍යෝ කිව්වම සනත් අපිට දැන් උගන්නන අය වෙනස්. අතීතේ මෙහෙම ශිෂ්‍යෝ ඉන්නවා. දැන් අතීත ශිෂ්‍යෝ ඔය ටියුෂන් ගුරුවරයෙක් මට අත්දැකීමක් තියෙනවා. මං ගැනත් එහෙම. දැන් මේකට අතිශිෂ්‍යයොත් වාර්ෂිකව සම්බන්ධ වෙනවා. අනිවාර්යෙන් සම්බන්ධ වෙනවා සර්. මම ඒගොල්ලන් සමාජ මාධ්‍ය තුලින් මේක දැනුවත් කළාම ඒ ළමයි ආදරවන්තින්ගේ දිනේනකොට කපල් පිටින් ඇවිල්ලා මට උදව් කරනවා. හරි සුන්දර අත්දැකීමක් සර්. මම අහන්නේ ඊළඟට ඒගොල්ලන්ගෙන් ඔයා මුදලක් ගන්නවද? ඒගොල්ලන්ට මුදලක් දෙනවද? ඒගොල්ලොත් යම්කිසි මුදල්මය දායකත්වයක් හෝ මොකක් හරි ඔයාට දායක සපයනවද? කිසිදු මුදල් දායකත්වයක් සපයන්නේ නැහැ සර්. කිසිදු ළමයෙක්ගෙන් මුදල් දායකත්වයක් ගන්න නැහැ. මම ශ්‍රම දායකත්වය විතරයි. හැබැයි ඇතැම් මතවලට දැන් උදාහරණයක් වශයෙන් සර් පසුගිය වසරේ කොරෝනා වදුරක් මැද්දේ මම 1500කට වැඩි ආබාධිත පිරිසක් ගෙනිච්චා. එතෙන්දි ග්‍රාම සේවකතුමා, PHI තුමා, සෞඛ්‍ය උපදේශානුකූලව තමයි කළේ. ඒ කියන්නේ අවසර ගන්න තිබ්බස ගිය අවුරුද්දේ PHI තුමා අස්සම් කරන් තිබ්බා ප්‍රදේශයේ ග්‍රාම සේවක නිලධාරීතුමා අස්සම් කරන් තිබ්බා. එතෙන්දි සර් මට පාංගෙඩි 1000ක් හොයා ගැනීමේ අභියෝගයක් ආවා. මොකද සාමාන්‍ය සර් මේ වගේ පිරිසක් යනකොට මේ කෑම් වේලවල් 3ක් 4ක් දෙන්න වෙනවා. එක්කෙනෙකුට වතුර බෝතලයක් ගියොත් සර් සාමාන්‍ය එක්කෙනෙකුට වතුර බෝතල් 5ක් 6ක් අපි වෙන් කරන්න ඕනේ. ඉතින් මගේ ක්ලාස් එකේ ළමයි තමයි මට පාංගෙඩි ගානේ අරන් දුන්නේ වැලන්ටයින් දිනේ වෙනුවෙන්. සාමාන්‍යයෙන් සර් වැලන්ටයින් දිනේ කියන්නේ ආදරවන්තයින්ගේ දිනේ කියන්නේ තරුණ ළමයි සමාජයේ නොමගට යන දවසක්.
සාමාන්‍යයෙන් අපි ඒක දකිනවා. ඒ දවසේ මම කරන්නේ සර් සමාජයට අරුතක් කරමින් මේ ළමයි හොඳ වැඩකට යොමු කරගන්න. ඔව්. දැන් ඔය මේ මට ඉතින් පොඩි පොඩි වාද තියෙනවා මම ඒවා මෙතන කතා කරන්නේ නැහැ හොඳේ. නැත්තම් මේ ප්‍රෝග්‍රෑම් එක අහන උන් හිඳයි ආන් අර කර කියද්දි කරබාගෙන හිටියා කියලා. මොකද ඔය වැලන්ටයින් දිනේ දවසේ ලව් කරන්න ගියන එක මේ නොමග යමක් වශයෙන් උඹේ ගුරුවරයා වන මම විශ්වාස කරන්නේ නැහැ. ඒක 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 වෙනම තර්කයක්. හරි. හැබැයි මේ වැඩේ ගැන මට පොඩි ආකර්ෂණයක් තියෙනවා. ඔව් සර්. දැන් මං අහනවා අර මුලින්ම ගිය 100 දෙනාට ඔව් සර් කොහොමද අර සිරිපාදේ මත සිරි කන්ද පාමුල්ට යනකම් ප්‍රවාහණය මට හිතා ගන්න පුළුවන් බස් වල වෑන් වල කොහොම හරි යනවා එතන ඉඳන් කොහොමද ආබාධිත කෙනෙක්ව අර සිරිපාදේ නල්ලතන්නියත් පහු කරලා මහගිරිදම නැගලා අර ඉරසේවේ පේරතන දක්වා ගෙනියනද ආබාධිතයෙක් ගෙනියන මොකක්ද වාගේ වැඩ පිළිවෙල සාමාන්‍යයෙන් සර් ඇස් පේන අතපය තියෙන කිසිදු ආබාධයක් නැති කෙනෙකුට සිරිපතුල වන්දනා කරන්න පුළුවන් සර් නල්ල තනිය ඉඳලා පය 3කින් 4කින් ඇතුළත සාමාන්‍ය කරන්න ඒ කියනවා ඉතින් නල්ල තනිය ඉඳන් පය 4කින් සාමාන්‍ය කෙනෙකුට යන්න පුළුවන් සිරිපතුලට යන්න පුළුවන් හැබැයි සර් දුෂ්‍ය ආබාධිත විශේෂ අවස්ථතා තියෙන ශ්‍රවණ ආබාධිත කෙනෙකුට සාමාන්‍යයෙන් ආබාධිත පුද්ගලයෙකුට පය 12කට වැඩි යනවා නල්ල තනිය ඉඳලා සිරිපතුල වන්දනා කරන්න එතකොට මේ කාර්ය සර් දුෂ්කර කාර්යයක් ඒ කියන්නේ අද කාලේ 12යි 12යි යනවා. පැය 24ක් යනවා සර්. එතකොට මම මේගොල්ලෝ වෙනුවෙන් සර් වෙනම ඇඳුමක් නිර්මාණය කරනවා. මම මේක 2018 වර්ෂයේ ඉඳලා ගිය වසර වෙනකම්ම කරපු දෙයක්. මේ අවුරුද්දෙත් කරනවා. ඒ කියන්නේ මේ පිරිස අර නඩ මැද්දේ මට දැන් ඔය ඔය කියන දැන් අපි දුමු කවුරු හරි කියලා පම්පූරියක් කියලා. ඔව්. මේක පෙන්වන්න වීඩියෝ සාක්ෂි ඔයාලඟ තියෙනවද? අනිවාර්යෙන් තියෙනවා සර්. මට දර මේ ප්‍රෝග්‍රෑම් එක පාවිච්චි කරන්න පුළුවන්. පුළුවන් පුළුවන් සර්. හරි. එතකොට සර් මේ නඩ මැද්දේ නල්ල තන්නියට ගියාට පස්සේ පිරිස මැද්දේ මේ පිරිස අඳුන ගන්න ඕනේ. ඒ වගේම සර් මේගොල්ලෝ ආබාධිත පිරිස කියන එක දැනුවත් වෙන්න ඕනේ නැත්නම් කෙනෙකු උපකාරයක් කරන්නේ නැහැ. උපකාරයක් කියන්නේ අපි ශ්‍රමදායකත්වය. ඒ කියන්නේ ඇඳුම විසින් කරන්නේ ආබාධිතයෙක් කියලා මාක් කරන එක නෙවෙයි. ඔව් සර්. නමුත් සිරිපාද වාගේ යදී ඇඟේ හැප්පෙන්න පුළුවන්. ඔව් සර්. කරදර වෙන්න පුළුවන් මඟදී විහිළු කරන්න පුළුවන්. අපි විහිළු කරන සිරිපාද යන්නේ. සමහර කට්ටියගේ සර් ඒ නිසා ඒගොල්ලන්ට වෙනම ඇඳුමක් වා නිර්මාණය කරනවා. ඒක ඒ කියන්නේ ඔයාගේ කණ්ඩායමේ සමාජිකයේ කොහේ තැනක හිටියත් ඒ ඇඳුමෙන් අඳුර ගන්න පුළුවන්. ඒ වගේම සර් නලතනියේ පොලිස්පතිතුමා ඇතුළු සිරිපතුලට යනකන් සියලුම පොලිස් පුරවල් දැනුවත් කරලා තියෙන්නේ හැම අවුරුද්දකම පෙබරවාරි 17 වෙනිදා මේ ගුරුවරයා මෙන්න මේ කණ්ඩායම අරන් එනවා කියලා. එහෙනම් නලතනියේ පොලිසියේ OIC මහත්තයා විශේෂයෙන් මතක් කරනවා මම හැම අවුරුද්දකම යනකොට මට දෙවන්ත සහයක් ලබා දෙනවා. ඒ කියන්නේ සඳහන් කරලා තියෙන මෙහෙම සනත්තරි කියලා ගුරුතුමෙක් ආබාධිත පිරිසක් අරන් එනවා ඕනෙම වෙලාවක උපකාරයක් කරන්න කියලා. මොකද සමහර කට්ටිය සර් බෙඩ් එකට ගන්නේ. ඔන්න දෙවෙනි එක නලතනියේ පොලිසියට තැන්කියු පොලිසිය වැඩ කරන්න ඕනේ එහෙම තමයි රයිට් ඒ වගේම සර් සමහර පිරිස් ඉන්නවා සර් කර මතින්ම පමණයි ඒ කියන්නේ නල්ල තන්නේ ඉඳලා අපිට කර මතින් ගන්න වෙනවා කර මතින් ඒකට ඇඳන් වාගේ වා උපකරණ හදන්න ඇඳන් අරගෙන යනවා සර් ඊට අමතරව අපිට පොලිස් ස්ථානවලනොත් නල්ල තන්නේ ලබා දෙනවා මොකද ආබාධිත පිරිසක් කියන්නේ සමහර අයට සර් විශේෂ අවස්ථා තියෙන දරුවන් මානසිකව මෙන්ටලි වැටෙන ළමයි ඉන්නවා ඒ කියන්නේ ටික දුරක් ගිහිල්ලා මේ කාර්යය සර් මගේ කර මතට මං අරගෙන යන්නේ ඒ කියන්නේ මම හැරෙන්න දෙන්නේ නැහැ කිසිම කෙනෙකුට සමානසිකව වැටෙනකොට යාව දිරිමත් කරනවා ට්‍රීට්මන්ට් කරන්න වෙනවා සමහර විට ප්‍රශ්න එන්න පුළුවන් වර්ෂාව එනවා සමහරට උදාහරණයක් සේ මට මතකයි ගිය අවුරුද්දේ 1500කට වැඩි පිරිස අරන් යනකොට එක අක්ක කෙනෙක් හිටියා මෙතනින් කකුල නැහැ අක්කගේ කකුල දාලා අපිට සීත ගඟුල හරියේදී ඉතාමත් දැවැන්ත වර්ෂාවකට මුහුණ දෙන්න වුණා ඉතින් මේ අක්කගේ කකුල සම්පූර්ණයෙන්ම වතුර පිරිලා ඉතින් මේ කකුල ගලවලා වතුර ටික හැල්ලා තමා නැවත කකුල දාගන්නේ. ඒ කියන්නේ මෙතන ඉන්නේ සර් එක්කෝ අතක් නැති කෙනෙක් කකුලක් නැති කෙනෙක් සමහරට ඉන්නේ පහළම නෑ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් සර් ට්‍රිප් එකක් යනකොට ආබාධිත කෙනා දාලා යනවා. ගෙදර දාලා යනවා. අපි හොයන්නේ දාලා යන පිරිස. දැන් මේ වැඩසටහනෙන් මං හිසන මාසයට ආචාර කරනවා මේ වගේ හොඳ වැඩක් සමාජගත කිරීමට දෙන දෙවන්ත මාධ්‍යදායකද. මොකද ලංකාවේ ජනප්‍රිය වෙන්නේ සර් අපරාධකාරයෝ කුඩුකාරයෝ. එක රැයකින් ජනප්‍රියයි. ටියුෂන් ගුරුවරයෙක් සර් මොකක් හරි වැරද්දක් කළොත් එහෙම සමාජ මාධ්‍ය එළි වෙනකොට ඒක ගිහිල්ලා විතරයි. හැබැයි හොඳ දෙයක් සමාජගත වෙන්නේ නැහැ සර්. ලංකාව මේ වාගේ ඒවා සමාජගත කරන්නත් ලංකාවේ YouTube නාලිකා වාගේ අය සල්ලි ඉල්ලනවා මේ සනත් මන් දන්න විදිහට. අනිවාර්යයෙන්ම සර්. වාගේ මුත් ඉල්ලලා තිනවද නම කියන්න කැමති නැන්නේ නොකියයි ඉල්ලලා තිනවද අතට. මම ඒ නම කියන්නේ නැහැ සර්. නමුත් YouTube නාලිකා කීපයකටම කතා කළා මට කිව්වේ ලක්ෂයක් දෙන්න එකමාරක් දෙන්න විනාඩි 30 ප්‍රෝග්‍රෑම් එකක් දෙන්නම් කියලා. ඉතින් සර් මට ලක්ෂයක් දෙනවට වැඩිය මම කැමති ඒ ලක්ෂයෙන් මට බස් හතරක් ගන්න. සාමාන්‍යයෙන් සර් හෝමාගම නගරේ ඉඳලා
නල්ලතන්නේට යන්නේ සර් ගිය අවුරුද්දේ ගත්ත 24000ක් එක බස් එකක්. හැබැයි මේ අවුරුද්දේ 28ක් වගේ වෙයි. ඒකට හේතුව තමයි සර් ඒ බස් රථයේට පැය 24ක් නල්ලතන්නේ පාක් එකේ ඉන්න වෙනවා. සාමාන්‍ය ට්‍රිප් එකක් නම් පැය 8කින් දිනකින් ගිහිල්ලා එන්න පුළුවන්. සර් මේගොල්ලෝ සිරිපාද පතුලට ගෙනිච්චාට පස්සේ සර් දෙවන්ත ආරක්ෂක පියවරව ගන්න වෙනවා. සමහර කට්ටිය රත්නපුරෙන් බහින්න යනවා. දැන් සර් ආබාධිත පිරිසක් ගෙනියන්නේ බැරි පිරිසක් ලංකාවේ දිස්ත්‍රික්ක 25 පුරාම පිරිස ඒක මේකට එක රාශි වෙනවා. කිසිදු සංගමයක් සමිතියක් භාණ්ඩාගාරයක් කෙනෙක් හදාගෙන කරන කාර්යයක් නෙමෙයි. පිටරට ආධාර ලැබෙන්නේත් නැහැ. පන්ති වල ගිහිල්ලා සර් උගුර ලේරා වෙනකන් කෑ ගහලා ඒ හම්බෙන මුදලින් තමයි මේ කාර්යය කරන්නේ. හැබැයි සර් ටියුෂන් ශාස්ත්‍රයේ ඉන්න අපේ තිස්සේ ජනනායක සර් මට අවුරුද්දක බස් රථ දෙකක් ලබා දුන්නා. Thank you තිස්ස. තිස්සේ ජනනායක ගහන ඉන්නේ හැම වෙලාවෙම. ඒ වගේ හොඳ වැඩ කරනවා නම් වෙන්නේ. ඊළඟට සර් අමාරු ලබර පාර බස් පහක් දීපන්. එහෙනම් උඹට සල්ලි තියෙනවා. අමිත් පුත්සැල්ල සර්. අමිත් පුත්සැල්ල සර් බස් රථ දෙකක් ලබා දුන්නා 2020 වසරේ සර්. ඒ වගේම නිහාල් ලියනගේ අමිතුත් එහෙම කරනවා. මට මතකයි අමිත් එකපාරක් හාමුදුරුව කෙනෙක් දානෙකට වැඩිවහම මේ මොන්තරු හැර මොකක් කර ජීප් එකක් දීලා තිබුණා. ලකු දෙක තිබුණා 200ක් වත්. ඒන්සෝය මේ අර අපේ ඥානසාර හාමුදුරුව කියන්නේ ජීප් එකක් දාන්න හම්බුණා කියන එක බොරුවක් නෙමෙයි. අමිත් පුස්සල්ලත් එහෙම ජීප් එකක් දීලා තුන මම දැකලා තියෙනවා. එහෙම එකේ බස් දෙකක් තුනක් දෙන එක. Thank you අමිත්. මරුවට සර් නිහාල් ලියනගේ සර් හරහා සම්බන්ධීකරණය වෙලා ජගත් වීරමන් සර්. ජගත් වීරමන් මාතර. ඔව් ඇප්ලයි කරේ අපේ ඉන්න ගුරුවරතුමා. මේ ළඟදිත් මාව බලන්න ආවා. Thank you ජගත්. ජගත් වීරමන් සර් පවුලේ කට්ටියත් එක්ක ඇවිල්ලා 2020 වසරේ මට සම්පූර්ණ කෑම ටික ලබා දුන්නා. ඒ කියන්නේ සර් ටියුෂන් ශාස්ත්‍රයේ ඉන්න ගුරුවරු මේ කාර්යය මාව අධ්‍යයනය කළා සර්. වසර පහක් පුරාවට කරනකොට මොකද්ද කරන්න කියන එක දැන් කෙනෙකුට හිතන්න පුළුවන් සර් මේ ආබාධිත පිරිස පෙන්නලා මම මුදල් එකතු කරනවා කියලා. ඔව් ඒකට අපි අමුවෙම කියමු. ඔව් අර සනත්තත්තිඩිය කියලා එකෙක් ඉන්නවා බලවන් අර තිසිර කුමාරත්තිඩියගේ මල්ලි අවුරුද්දකට සැරයක් මගුලක් කරලා මාර ගානක් කරෙක් කරගන්නවා කියලා කියන්න ඉඩ තියෙනවා. වෙන විදිහකට කිව්වොත් එහෙම අර මට අර අම්මා පොත කියද්දි කිව්වා වගේ අම්මා විකුණන් කනවා වගේ මෙන්න මේක ආබාධිතය විකුණගෙන කනවා වගේ චෝදනාවක් එන්න පුළුවන්. මේ ප්‍රෝග්‍රෑම් එකෙත් යට එහෙම කමෙන්ට් කරන්නත් පුළුවන්. එහෙම සත්තු ඉන්නවා. ඇත්ත සර්. ඔයා කියන්නකො මට එහෙම නෑ මම මගේ සල්ලි වලින් තමයි මේක කරන්න කියන එක මට ඔප්පු කරන්න. මම මේ කාර්යයේ පෙබරවාරි 14 වෙනිදා කළාට සර් මම දැන් මේ ට්‍රිප් එක ගිහිල්ලා ඊළඟ අවුරුද්දේ කරන්න සැලසුම් කරනවා. මට ශ්‍රමදායකත්වයේ පිළිබඳ සර් කිසිම ගැටලුවක් නෑ. මං කොරෝනා කාලේ ලංකාව පුරා ඉන්න ස්වාමීන් වහන්සේලා මෙහෙණින් වහන්සේලා 1500කට වැඩිය සර් ඔන්ලයින් නොමිලි ඉංග්‍රීසි අධ්‍යාපනය ලබා දුන්නා. දකුණේ තියෙන ලොකුම පිරිවෙන හිපන්කන්ද සමාධි පිරිවෙන මේ පිරිවෙනේ ඉන්නවා සර් නේවාසිකව හාමුදුරුවෝ 150කට වැඩිය. මං පාදුක්ක ඉඳලා සර් මගේ තියෙන බයික් එකක් මං ලොකු සල්ලිකාර ටියුෂන් ගුරුවරයෙක් නෙමෙයි බයික් එකක් තියෙන්නේ. මම මේ බයික් එකේ සර් ඇල්පිටියට ගිහිල්ලා මේ පිරිවෙනේ නොමිලේ ඉංග්‍රීසි අධ්‍යාපනය ලබා දුන්නා. ඒ වගේම හාමුදුරුවෝ 1500කට සිල් මෑණිවරු ඔන්ලයින් අධ්‍යාපනය ලබා දෙනකොට සර් මට ලංකාව පුරා තියෙන පිරිවෙන් එක්ක සහ ස්වාමින් වහන්සේලා පන්සල් එක්ක මට ලොකු සම්බන්ධතාවයක් ගොඩ නැගෙනවා සර්. එතන මම ඒ හාමුදුරුව දැනුවත් කරනවා මට ওই ප්‍රදේශයේ ඉන්නවා නම් අපේ හාමුදුරුවනේ ආබාධිත කෙනෙක් මේ පණිවිඩය දෙන්න. දැන් මේක බලන කෙනෙක්ගෙනුත් ඉල්ලන්නේ සර් සල්ලි නෙමෙයි මම ඉල්ලන්නේ. පුළුවන් නම් ඔයාගේ net ගැටිච්ච විශේෂ අවශ්‍යතා තියෙන ශ්‍රවණාබාධිත දෘශ්‍යාබාධිත කෙනෙක් ඉන්නවා නම් මේ පණිවිඩය දෙන්න පෙබරවාරි 14 වෙනිදා අපිත් එක්ක සිරිපා වන්දනා කරන්න පුළුවන්. ඔයා සිංහලද මුස්ලිම්ද දෙමළද කියන එක අදාළ නැහැ. අද මේ වැඩසටහන බලලා හෙට කෝල් කළොත් සර් ඒ ආබාධිත කෙනාව අපි කරමතින් හරි සිරිපා වන්දනා කරනවා. එයාට යන්න බැර නම් කරේතියන් ගිරිනවා. සර් කරේ තියාගෙන එයා වෙනුවෙන් 5 දෙනෙක් හරි අපි දෙනවා. විශේෂයෙන් නුගේගොඩ සාන්ත ජෝන් ස්කෝලේ පාසලේ ශිෂ්‍ය 80ක් මේ පාර එනවා සර් මාත් එක්ක. ආදි ශිෂ්‍ය සෙන් ජෝන් එක ගැන තියෙන නම නිකන් චණ්ඩිකම් කරනවා නුගේගොඩ එක එකාට ගහනවා වගේ ස්කෝලයක්. ඔන්න සෙන් ජෝන් එකටත් මං ගැහුවා සැලියුට් එකක්. මොකද අවුරුදු 30ක් මම රොටරි උගන්නද්දි සෙන් ජෝන් එක මට කරදර කරේ නැහැ. හොඳ වැඩ කරනවා. ඊට පස්සේ සර් ඒ ළමයි ටික කොහොමද වටහන්නේ? ඒ ළමයි සර් මගෙන් අධ්‍යාපනය ලැබ ළමයි කීප දෙනෙක් හිටියා. මේ ළමයි කිව්වා සර් ආ මේ පණිවිඩය ඒගොල්ලෝ ගෙනත්. ඔව් මේක සර් අපි සර්ට ශ්‍රමදායකත්වේ ලබා දෙනවා. ඒ ළමයි සර් මේ කාර්යයෙන් මම උදාහරණයක් කියන්නම් සර් ගිය සතියේ ගිය අවුරුද්දේ මහනුවර කඩුගන්නාව ප්‍රදේශයෙන් ආවස ඉනෙන් පහළ පැරලයිස් වෙලා ඉන්න දුවෙක් අවුරුදු 18ක දුවෙක් මේ දුව මං සමාජ මාධ්‍යයේ මේක දැනුවත් කළාට පස්සේ කතා කළා සර් මං හරි ආසයි සිරිපාද යන්න සර් පුළුවන් නම් මාව අරන් යන්න අම්මයි තාත්තයි ඉන්නවා හැබැයි සර් මාව රෝද පුටු පුටින් උස්සගෙන යන්න වෙන්නේ කියලා
හැබැයි ගිය අවුරුද්දේ මාත් එක්ක සාන්ත ජෝන් පාසලේ ආදි ශිෂ්‍ය ටික එකතු වුණා. ළමයි 25කට 30කට වැඩි ප්‍රමාණයක් ඒ දුව වෙනුවෙන් වෙන් කළාස. එක දුවෙක් වෙනුවෙන්. ඒ දුව සිරිපාද වන්දනා කළාස. රෝද පුටුව පිටින්මයි නල්ලතන්නේ ඉඳලා කරමතින්. ඒ ළමයි ගෙනිච්ච වීඩියෝ මේ වැඩසටහන අතරතුරදී ඔබට දකින්න පුළුවන් වෙයි. ඉතින් සර් ඒ දුව මේ අවුරුද්දේ කඩු ගන්නාවෙන් බස් රථයකටම ආබාධිත පිරිසක් ඒක රාශි කරගෙන ඉන්නවා. ඕගොල්ලන්ට පුතේ වතුර බෝතලේ ඉඳලා කෑම පැකට් එකේ ඉඳලා මාස්ක් එකේ ඉඳලා ටොපි ඉඳලා සියලුම දේවල් සපයනවා. තේරුණාද කියපද? ඕගොල්ලන්ගෙන් කිසිදු මුදලක් එකතු කරන්නේ නැහැ. රුපියලක්වත් වැය වෙන්නේ නැහැ. Tamanට ෆුල් ෆන් එකේ බස් එක ඕගොල්ලන්ට විතරයි දෙන්නේ. නිදහසේ යන්න පුළුවන්. මේකට වෙන කට්ටිය නග්ගවන්නේ නැහැ. රයිට්? ඒ වගේම කෑම පුතේ එකක් මදි නම් කෑම දෙකක් තුනක් හරි ඉල්ල ගන්න. රයිට්? Taman කන විදිහට අවශ්‍ය විදිහට Taman මේ සිරිපාද ගමනේදී පුතේ මළුවට ගමන් කරන කොටත් ඒ වගේම එනකොටත් ගොඩාක් ඕගොල්ලන්ගේ සපෝට් එක සරට වැදගත් වෙයි. තේරුණාද කියපදේ? ඒ වගේම දැන් මීඩියා යුනිට් එක ඇවිල්ලා තියෙනවා. මම ඒගොල්ලෝ ඉදිරියේත් ඕගොල්ලන්ව බස්සලා කතා කරනවා. මේ ඕගොල්ලන්ගේ සොසයිටි එක ගැන කියලා. මේකට 100% අපිට සපෝට් කරනවා කියන එක. මට සර් කවුරු හරි කිව්වොත් හෙට මෙන්න මේ ස්ථානයේට ලංකාවෙ ඉන්න ආබාධිතව 10000ක් 20000ක් ගේන්න කිව්වොත් මම මට ගෙන්නන්න පුළුවන්. ඒ කියන්නේ මට එච්චර සමාජගත වෙලා තියෙනවා ආබාධිතව අතර සනත් තත්ත්‍යිය සර් කියන්නේ සංගම් සමිති භණ්ඩාගාරිකලා හදාගෙන කරන වැඩක් නෙමෙයි සර් මේක. සාමාන්‍යයෙන් සර් ඒගොල්ලෝ හදාගත්ත සංගම් තියෙනවා. අපි නිකන් සනක් කියමුකෝ. ඔව්. අපි කලින් අවුරුදු ගැන නොකියයි. ඔව් සර්. ඔයා හිතන්නේ 1000ක පිරිසක්. ඔව් සර්. ගෙනියද්දී මට ආපු පළවෙනි ප්‍රශ්නේ තමයි. ඔව් සර්. දැන් සාමාන්‍යයෙන් අපි නම් බන් සිරිපාදේ යද්දී පොඩ්ඩක් ගලක් අස්සර එහා පැත්තේ ගිහිල්ලත් බොකක් කිරුව දාන්න පුළුවන්. පූජ්‍ය කරන්න හිතනොත් පූජ්‍ය කරන්න පුළුවන්. එහෙම කරනවා සිරිපාද යද්දී. අය සිරිපාද කියලා නෑ. අර හීතලේ යද්දී චූබර හැදෙනවත් ටිකක් වැඩි. මේ ආබාධිතී ගෙනියද්දි මේ වැසිකිලි කැසිකිලි පහසුකම් ටික කොහොමද කරන්නේ? ඒව සර් සිරිපාද නල්ලතන්නේට ගියාම සර් දැන් අපි යන්නේ සර් 13 වෙනිදා 2:30ට වගේ තමයි සියලුම නගර වලින් පිටත් වෙන්නේ බස් රථ. දැන් මේ වරස කොරෝනා උවදුරක් මැද්දෙ නිසා අපි කිසිම තැනකට ඒක රාශී කරන්නේ නැහැ. උදාහරණයක් වශයෙන් සර් පොළොන්නරුවෙන් බස් රථයක් එනවා නම් පොළොන්නරුවෙන් බස් රථයකට මුදල් ගෙවලා පොළොන්නරුවේ බස් රථයේ කෙලින්ම නලලතන්නියට එන්නේ සර්. ඒ කියන්නේ වෙන්දට කරපු ක්‍රමවේදේ නෙමෙයි යන්නේ ගිය අවුරුද්දේ ඉඳලා. දැන් මේ අවුරුද්දේ සර් එනවා ත්‍රිකුණාමලයෙන් බස් රථයක්. එතකොට ත්‍රිකුණාමලයේ බස් රථයේ කෙලින්ම නලලතන්නියට. එතකොට ඒ අවශ්‍ය පහසුකම් සර් වෛද්‍ය කණ්ඩායම් මට සහාය ලබා දෙනවා. උදාහරණයක් වශයෙන් සර් සමහර විට වොෂ් කරන්න පව අපිට වෙනවා. අවස්ථානුකූලව. මොකද සමහර කට්ටියට සර් ඇස් පේන අතපය තියෙන කෙනෙක් සිරිපාද වන්දනා කරපු කෙනෙක් මතක් කරලා බැලුවොත් සර් ඒක කොච්චර දුෂ්කර කාර්යයක්ද කියන පැහැද. ආබාධිත කෙනෙක් කියන්නේ ඊට වැඩිය. එයාට සමහර විට සර් මාත් එක්ක ඇවිල්ලා තියෙනවා මේ කැන්සර් රෝගීන් ඇවිල්ලා තියෙනවා. ඇවිල්ලා තමා කියන්නේ පෙස පෙත් අරගෙන ඇවිල්ලා කියනවා. බයිපාස් කරපු කට්ටිය ඉන්නවා. සර් මට මේ අවුරුද්දේ වෛද්‍යවතුමා කියලා තියෙන තව අවුරුදු දෙකයි මට කොහොමාරි සර් සිරිපා වන්දනා කරගන්න ඕනි. යනකොට තමා ආබාධිතකම අවශ්‍යතාවයේ තමන් දෙන බේත් ගැන සඳහන් කරන්නේ. සර් සමාජයේ කෙනෙක් සර් ආබාධිත කියන්නේ සර්ට වෙන්නත් පුළුවන් මට වෙන්නත් පුළුවන්. සනත් මං වාගේ ගුරුවරයා. ඔව් සර්. මම මේ කකුල උඩින් තියන් ඉන්නේ උද්දච්චකමට නෙමෙයි ගොඩක් අය YouTube එක බලනවා කියන බලපං අරු ඉන්න විදිය කකුල තියන් ඉන්නේ නෙමෙයි. ඔව් සර්. මගේ බයිපාස් එකේදී මෙතෙන්ද මෙතෙන්ටම අර මගේ බලනහරේ කපලානේ තියෙන්නේ. ඒකයි මේ මට මේ කකුලක් තියාගෙන මං සිරිපාද කියන ගමන් තුන් පාරක් මම. ඔව් සර්. මේ කකුල නිසා මට සිරිපාද යන්න බෑ. ඔව් සර්. ඔබට පුළුවන්ද මාව උස්සගෙන යන්න? අනිවාර්යෙන් සර්. සර් එනවා නම් සර් අපි අනිවාර්යෙන්ම ගෙනියනවා. මේක වැඩසටහන බලන සර් ලංකාවේ කොහේ හරි ආබාධිතයෙක් ඉන්නවා නම් අපි කරමතින් ගෙනියනවා. ඒ කියන්නේ මාවත් කරමතින් අරගෙන යනවා. අනිවාර්යෙන් සර්. ඒක බය කියන දේ සර් හිතේ ගෑවිලා නැහැ. අද 4-5 දිනක් අරගෙන සර් සිරිපාද යන්න බැරි කාලේ බස් 25ක් අරගෙන සිරිපාද යන්නේ සර් පුළුවන් මිනිස්සු නෙමෙයි අරගෙන යන්නේ. බැරි මිනිස්සු. අර බස් 25ක් ඇවිල්ලා නල්ලතන්නේ නවත්තලා ආබාධිතට ගියාම ඔව් සර්. බස් එක ඉන්න වෙන ඕනතන පැය 24ක් 24ක්. ඒගොල්ලන්ගේ කෑම් බීම අරම යටි කරපු ඒවත් සර් මම එතන කණ්ඩායම් වෙන වෙනම වෙන් කරන උදාහරණයක් වශයෙන් සර් මම ලංකාවේ තියෙන ජිම් එක හොඳ සම්බන්ධතාවයක් ගොඩනගන මම පෞද්ගලික ආරක්ෂක නිලධාරීන් 50කට වැඩිය සර් සල්ලි ගෙවලා ගෙනියනවා. ඒ කියන්නේ ළමයින්ට මුහුණ දෙන්න බැරි ප්‍රශ්නයක් නල්ලතන්නේ පාක් එකේදී මුහුණ දෙන්න වුණොත් ගමනේදී මුහුණ දෙන්න වුණොත් ඒ ඔක්කොටම සූදානම් වෙනවා සර්.
ඒ කියන්නේ අපි මේගොල්ලන්ගේ ආරක්ෂාව දැන් පාසලේස පන්ති කාමරේ ළමයි 40 අරන් ගිහලා ට්‍රිප් එකක් ගියාම මුහුණ දෙන්න වෙන ප්‍රශ්න තියෙනවනේ සර්. දැන් විවිධ ලංකාව පුරා දිස්ත්‍රික්ක 25 තුල විවිධ අධ්‍යාපන මට්ටම් විවිධ සමාජ තලවල ඉන්න පිරිසක් තමයි මේ ක්‍රාශී වෙන්නේ. එකම මතයකට ගන්න ඕනි බස් එකෙන් නැගලා කෑ ගහනවා සර්. මේ ගමන අතරතුරදී කිසිඳු කෙනෙකුට ස්විප් විකුණන්න බෑ. ආධාර එකතු කරන්න බෑ. ටිකට් විකුණන්න බෑ. මොකද සර් මේ පිරිස ලංකාවේ විවිධ ප්‍රදේශවල ඉඳලා ඉන්නේ. සමහර විට ඒගොල්ලෝ මට හම් වෙන්නේ පළමු වතාවට. ඒ වගේම ආබාධිත මිනිසෙක් කියන්නේ සර් විශේෂයෙන් දුෂ්‍ය ආබාධිත ප්‍රජාව කියන්නේ සිංගමණය දෙන පිරිසක් නෙමෙයි. මම ඒක කියන්නේ සර් ඇස් පේන මිනිස්සු තමයි හිඟා කන්නේ. අර දුෂ්‍ය ආබාධිත මිනිසා ස්විප් එකක් විකුණලා හරි නැත්නම් පාන්තිර පැකට් එකක් විකුණලා හරි මේ ජීවන අරගලේ යෙදෙනවා. අන්නේ ඒ වගේ මිනිසුන් වෙනුවෙන් ගෞරවයක් දෙන්න තමයි සර් ලෝක ආදරවන්තයන්ගේ දිනේ මේ කලාව සමාජගත කරන්නේ. සනත් මට මතකයි මගේ වැලන්ටයින් ඩේ කරනකොට ඔය 99 විතර මේ පෝස්ටර් ගහන්න එහෙම උදව් කරා මට වාගේ සහෝදරයෝ මාතාව සර්. හරි මං අහන්නේ වැලන්ටයින් ඩේ එකේ පෝස්ටර් ගහන්න උදව් කරපු චරිතයක්. ටියුෂන් ගුරුවරෙක් වුණාට පස්සේ ඒකේ වෙන පැත්තක වැඩක් එදාට කරනවා. සනත් 1000ක් ගෙනියනවා. ඔව් සර්. තව 4000ක්වත් ඕන. ඔව්. මේ පාර බජට් එක කීයද? සර් සාමාන්‍යයෙන් ප්‍රෝග්‍රෑම් එකකට හැම අවුරුද්දෙම සර් ලක්ෂ 14ක් 15ක් විතර යනවා. ලක්ෂ 15කින් පුළුවන් දෝක කරන්න. පුළුවන් සර්. මට මේකෙදි සර් සමහර මගේ හිතවත් මගේ මිත්‍රයෝ කෑම පැකට් 100 200 හදලා දෙනවා සර්. මේ කාර්යවේ. දැන් මම මේක සමාජගත කරලානේ තියෙන්නේ සර්. දැන් මම මේ කාර්යවේ කරනවා කිව්වහම මට ඒකට මූල්‍ය මෙදායකත් වෙන්නේ මේ සර්. මම ඉල්ලන්නේ මට පුළුවන් නම් මචං වතුර බෝතල් 100ක් අරන් දෙයක්. මං ඉල්ලන්නේ ඒකයි. විශේෂයෙන් මම සඳහන් කරන්න ඕනේ සර් මං සර්ට එදා ඇවිල්ලා මේ කාර්යවේ කියපු ගමන් සර් මට කිව්වා හරි මම මේක සනත් සමාජගත කරලා දෙන්නම් කියලා. ඒ සර්ගේ හදවතට දැනුණේ හින්දා. සර්ගේ වටිනාකම මේ ලංකාවේ මිනිසුන්ට තේරෙන්නේ නැහැ සර්. සර් මැරිච්ච දවසට තමයි පුල්සාන්ත සන්නස්ගල කියන චරිත වටිනාකම එන්නේ. ඒක සර්ට ඇහෙන්නේ නැති වෙයි. නමුත් සර්ට සර්ගේ මොලෙන් මේ ලංකාව වැඩ ගන්නවා මදි සර්. මම ඒක කියන්නේ සර් පක්ෂයකට අදාළව නෙමෙයි. රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ මොලෙන් ලංකාවේ මිනිස්සු වැඩක් අරගෙනත් නැහැ, වැඩක් ගන්නෙත් නැහැ සර්. සර්ත් ඒ වගේ නිර්මාණශීලී හැකියාවක් තිබ්බත් දැන් මේ වැඩසටහන බලලත් යටින් කමෙන්ට් වැටෙයි සර්. බැනලා දායි. නමුත් ඒ මිනිස්සයා ජීවමානව ඉන්න කාලේ වැඩක් ගන්නෑ. ඒ මිනිස්සයා නැති වුණාම ඒ මිනිස්සයාගේ ගුණ වර්ණනා කරනවා. මම කරන්නේ සර් මෙන්න මේ ආබාධිත ප්‍රජාව පිළිබඳ දැන් පිට රටක නම් සර් ආබාධිත ප්‍රජාව වෙනුවෙන් විශේෂයෙන් සැලකිල්ලක් තියෙනවා. හැබැයි ලංකාවේ ආබාධිත මිනිස්සු වෙනුවෙන් වෙන් කරපු හොස්පිටල් එකක්වත් නැහැ සර්. දැන් පොලිස් හොස්පිටල් තියෙනවා, ආමි හොස්පිටල් තියෙනවා. නමුත් ආබාධිත දුෂ්‍ය ආබාධිත මිනිහෙක් බේතක් ගන්න යනවා නම් ඒ මනුස්සයාට වෙන් වෙච්ච රෝහලක් නැහැ. ඒ කියන්නේ ලංකාවේ සර් ආබාධිත ප්‍රජාව වෙනුවෙන් මම කියන්නේ net විවරණම අඩුයි. මේක පුළුවන් නම් සර් ජනාධිපතිතුමා හරි කවුරු හරි ප්‍රධාන දේශපාලනඥයින් බල්ලා කිව්වොත් මං ඉල්ලන්නේ මට මොන හරි මේකට සහයයක් දෙන්න මේ පුළුවන් නම් ලංකාවේ ආබාධිත මිනිසුන් වෙනුවෙන් රෝහලක් දියත් කරන්න. මං කිව්වේ ඒකයි සර්. මේ ආබාධිතකම ඕනෙම පුද්ගලයෙකුට මුහුණ දෙන්න පුළුවන්. ඇඟිල්ලක් කැපුණාම අපිට කොච්චර වේදනාවක්ද සර්. පවර් කට් එකක් වුණාම අපිට මේ පැය භාගෙ ගෙවා ගන්න බෑ. හැබැයි සෑමදා අඳුරේ ජීවත් වෙන ඇවිදින ජීවිත තියෙනවා. අම්මා දුෂ්‍ය ආබාධිතයි තාත්තා දුෂ්‍ය ආබාධිතයි. හැබැයි ළමයාට පේනවා අම්මා තාත්තා දුෂ්‍ය ආබාධිත වුණාම සර් කවදාවත් ඒ දරුවාට සිරිපාද වන්දනා කරනවා කියන එක සීයා. ඔයාට ඔය අත්දැකීම් ගද්දී අතරමඟදිවත් මේ මිනිස්සුන්ගේ සමහර දේවල් දැක්කම ඇඬෙන්නේ නැද්ද? වැලන්ටයින් දිනේ ආදරවන්තයින් සිරිපා වන්දනා කරනකොට හදවතින් පමණක් ලෝකේ දක්න සුන්දර මිනිස්සු සුන්දර ආදරවන්තයින් දෙදෙනෙක් අපිට හම්බ වෙනවා අහස්ගව්ව හරියේදී. විශේෂයෙන් දිනේෂ් ඒ වගේම ස්වර්ණමාලි අපිත් එක්ක වසර 3ක ඉඳන් අඛණ්ඩව මේ වැලන්ටයින් දවසේ කරන සිරිපා වන්දනාවත් එක්ක එක රාශිය වෙලා තියෙනවා. විශේෂයෙන් දිනේෂ් කියන්නේ කොළඹ කැම්පස් එකේ සෙකන්ඩ් ඉයර් ස්ටුඩන්ට් කෙනෙක්. ඒ වගේම ස්වර්ණමාලිත් කලම්බ කැම්පස් එකේ. ඉතින් පේනවා ඇති සැබෑ ආදරවන්තයෝ කියන්නේ කවුද කියන එක. දිනේෂ් ස්වර්ණමාලිව දැකලා නැහැ, ස්වර්ණමාලි දිනේෂ්ව දැකලා නැහැ. නමුත් හදවතින් ආදරය කරනවා සැබෑ ආදරවන්තයෝ. අද ස්පේන් ආදරවන්තයෝ මරා ගන්නකොට ජීවත් වෙන්න මේවා හොඳට සමාජයට ආදර්ශ. මුණේන කුල්ලෑව දිහා බලලා ෆයිට් වෙන එන SMS එකට මිස් කෝල් එකට රණ්ඩු වෙන කාලේ එකිනෙකා දකින්න දුව හදවතින් ආදරය කරන ආදරවන්තයෝ දෙන්නෙක් තමයි මේ අපිට හම්බ වෙන්නේ. දැන් සිරිපා කරුණා කළා තමන්ගේ අනාගතයේ සිරිපතුලට හිස තියලා ප්‍රාර්ථනා කරනවා මේ වගේ අහිංසක මිනිස්සු ඊළඟ ආත්මේ මට ස්පිනිව ලැබේවා. ඊළඟ ආත්මේ අපල දුබල නැති වේවා. කිසිදු මුදලක් ගන්න නැතිව වතුර බෝතලේ ඉඳලා සියලු පාසුකම් දීලා
මෙන්න මේ වගේ ලංකාව පුරා ව්‍යාප්තලා ඉන්න අහිංසක මිනිසුන්ගේ සිරිපාද සීනේ තමා කොමාගම ස්ටුඩන්ට් ගයිඩ් ක්ලාස් එකේ සනත් අත්තිරිස ඇතුළු සිසු කැර විසින් මේ සිදු කරන්නේ. ඒකට දබා දුන් ශ්‍රමදායකත්වය පිළිබඳ සියලුම මාගේ හිතවතුන්ට ඒ වගේම වතුර බෝතලයකින් හරි ටොපියකින් හරි උපකාර කරපු සෑම දෙනාටම මෙන්න මේ වගේ මිනිසුන් සිරිපා කරුණා කරලා දැන් නැවතත් නල්ලතන්නියට යන දසුන් දැක්කහම ඔබ දකින්න ඇති මෙම සිරිපා කරුණා පිළිබඳ පෝස්ට් එකක් ෂෙයා කරලා හෝ කවුරු හරි කෙනෙක් අපිට සහය දැක්වුවා නම් ඒ සහය දැක්ුවේ මෙන්න මේ වගේ සැබෑ ආදරවන්තයින්ගේ ජීවන කතාව නැත්තම් සැබෑ ආදරවන්තයින් කොහොමද ආදරේ කරන්නේ මේ වගේ මිනිසුන්ට ගෞරවය දක්වන්නේ කොහොමද කියන එක තමයි අපි මේ අද දිනේ හදවතින් පමණ ලෝකේ දක්න සුන්දර මිනිසුන් හතරවන වරටත් සිරිපාද කරුණා කිරීමෙන් අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේ මම දිනේෂ් කින් නුත් ස්වර්ණමාලිගේ නුත් අහනවා අද දිනේ මේ සිරිපා වන්දනා කරලා දැන් ආපහු නන්දතන්නියට බැසමින් පවතින්නේ. හිතට දැනුණ දේ පොඩ්ඩක් දිනේෂ් කියන්න බලන්න මේ සිරිපා වන්දනාව පිළිබඳ. ඇත්තටම කියනනම් අපි ඉතින් හැමදාම සනත් අත්තිරිය සර් ගුරු පියනන් එක දැන් මම මේ කතාවට සහභාගි වෙනවා. ඉතින් අද කාලේ අර සර් කිව්වාගේ මේ අපුරාගේ ආබාධ සහිත වූවන් ගෙදරට ගොන් වෙච්ච සමාජයක් බිහිවෙද්දී මේ වගේ මිනිස්සුන්ටත් ලෝකේ දකින්න පුළුවන් මේ වගේ මිනිස්සුන්ටත් හිතපපුවක් තියෙනවා. ඔවුන්ටත් ඒ සුන්දරත්වයෙන් බිඳුවක් හෝ දෙන්න පුළුවන් දෙන එක ඉතා වටිනා දායාදයක් කියලා අවබෝධ කරගත්තු එම ගුරුපියරන් ගැන මට මේ අපි කියන්න වචන නෑ ඉතින් හඳුන්නන්න. මොකද මේ මම ඉතින් දැන් සතුටින් සිරිපාද ගමන ගියා. මට මේ වතුර බිඳුවකවත් පුංචිවත් අඩුපාඩුවක් සිදුන්නේ නෑ මේ දෝෂාරෝපණය කෙල්ල කරන්න. ඉතින් මට කියාගන්න බැරි අද සතුටක් දැනෙනවා. ඒ වගේ සරන් මායිට මොකක්ද දැනෙන්නේ මේ සිරිපා කරුණාව පිළිබඳ? හරි, එහෙනම් අපි මේ සැබෑ ආදරවන්තයන්ට සපු ගන්න අවස්ථාව හිමිට ශ්‍රීපා කරුණා කරමින් නැවතත් නල තන්නියට ගන්න. ඉතින් මේ වගේ ආදරවන්තයෝ අපිට ඉදිරි වැලන්ටයින් දිනේදීත් අපි හම්බු වේවි. ඉතින් ඔබට සුබ ගමන්. හිමිසරේ සිරිපා කරුණා පහලට කරගන්න පුළුවන්. ඇත්තටම ඇදෙනවා සර්. සමහර මිනිස්සු සිරිපාද පතුලට ගෙනිච්චාම සර් ගන්ටාරේ ගහන්න උස නැහැ. ඒ කියන්නේ උස නැහැ කියන්නේ සර් කකුල් දෙක නැහැ. වඩාගෙන ගන්ටාරේ ගහන්න වෙනවා. සමහර මිනිස්සුන්ගේ අත නැහැ සර් අරකේ ගන්ටාරේ ගහන්න. ඉතින් අත තියලා අපි අත ගහන්න. මේ ගන්ටාරේ ගහන්න. සමහර මිනිස්සු සිරිපතුලට සියලා සර් හිස නමලා ප්‍රාර්ථනා කරන්නේ ඊළඟ ආත්මේ ආබාධිත නැති හොඳ මිනිස්සෙක් විදියට ජීවිතේ ලැබේවා. මං සරට උදාහරණයක් කියන්නම්. මං සර් සිරිපාද වන්දනාවට අමතරව 2019 වර්ෂයේ මං කළා සර් සෝමාවතී වන්දනාවක් ආබාධිත 500ක් අරගෙන. මට එතෙන්දී සර් හම්බුණා හංවැල්ල ප්‍රදේශයේ තියෙන දුෂ්‍යාබාධිත වැඩිහිටි නිවාසයක්. හංවැල්ල උඩමාපිටිගම. මෙතන ඉන්නවා සර් නිවාසිකව දුෂ්‍යාබාධිත 25කට වැඩි. මම මේ ලංකාව පුරා මේ ආබාධිත නිවාසවලට යන හින්දා සර් මට කියන්න පුළුවන් මේ නිවාසයේ සම්බන්ධව. ඒකේ හිටියා සර් සෝමරත්න කියලා ආබාධිත දුෂ්‍යාබාධිත තාත්තා කෙනෙක්. ඒ තාත්තාගේ සර් එකක් තමයි දුෂ්‍යාබාධිතයි. ඒ වගේම දැන් අපේ දත් 32 වුණාට සර් ඒ තාත්තගේ මේ මවුත් එක කට ඕපන් කරලා බැලුවාම සර් දත් 34ක්. ඒ කටේ දත් 34ක් තිබ්බා සර්. එතකොට මේ තාත්තට මේ දිව ශබ්ද කරන්න බෑ. අපිට නල දතක් අහම සර් කොච්චර අමාරුද දත් ඇඳි දෙක ගානේ ආව. ඉතින් මේ තාත්තගේ ඊට අමතරව සර් මේ බෙල්ල මෙහෙම අපේ වගේ හරවන්න බෑ. මේ හමක් ඇවිල්ලා සම්පූර්ණයෙන් බෙම්බ ඇහිලා. ඉතින් මේ පුද්ගලයා සර් මාත් එක්ක සෝමාවතී වන්දනා මං කෙරෙව්වා. මට මතකයි කොළ කෑල්ලක ලියාගෙන ඇවිල්ලා තිබ්බා සර් අර සෝමාවතී චෛත්‍ය ගාවදී මගේ අතට දුන්නා. ඒ මිනිස්සයා ප්‍රාර්ථනා කරලා තිබ්බේ
ඊළඟ ආත්මේ මම ආබාධ නැත සර්ව සම්පූර්ණ මිනිසෙක් වෙස ජීවිතය ලැබේවා කියලා. ඒ තාත්තා සර් අවුරුදු දෙකකට කලින් අවිස්සාවේල හොස්පිටල් එකේදී මේ කැන්සර් මේ මේ පිළිකාවක් හැදිලා නැති වුණා. ඉතින් මම අදටත් සර් සතුටු වෙනවා මතක් කළා. මට එක වරක් හරි මේ මිනිස්සයා වෙනුවෙන් මේ දේ කරන්න පුළුවන් වීම ගැන. ඔව් සනත් ඒ කියන්නේ ලෝකයේ දේශපාලනිකව සමාජීය මේ මිනිස්සු බලා ගන්න නැති වුණාම ඒ මිනිස්සු අවසාන ප්‍රතිඵලයේ විදිහට ආගමෙන් යමක් බලාපොරොත්තු වෙන එක සාධාරණයි. ඒකට මම විරුද්ධ වෙන්නේ නැහැ. ඒ මිනිසුන්ට ඒ දෙ ඉල්ලන තැනක් නැති. සනත් අවසාන වශයෙන් මට අහන්න ඕන ප්‍රශ්නේ. දැන් ඔය 14 යනවා මේ ඔය ගැල්ලමයාත් යනවද? ගැල්ලමයා නැහැ සර් මම යනවා. ඔය යනවා. ගිය අවුරුද්ද ගැල්ලමයා ගියා. ගැල්ලමයා ගියා සර්. එයා හමුනේත් එහෙම ගියේ ගමනේ. එයා හමුනේත් අවුරුදු දෙකකට කලින් සිරිපාද මේ වගේ නඩයක් කරා යනකොට. හරි සර්. සර් ඉතින් මට මේ ප්‍රේම කතාව කියන්න කොහොමද එයා හමුනේ කියලා? සර් මම දැන් මේගොල්ල වෙනුවෙන් වෙනිම ඇඳුමක් නිර්මාණය කරනවා. ඇඳන් අරන් යනවා. මම මේගොල්ලන්ව විනෝදකාමී ලෙස තමයි සර් අර සිරිපත්තුල කියන්නේ සර් ලංකාවේ කඳු වතරින් ගත්තොත් දෙක නැත්තම් තුනට වගේ තියෙන්නේ. ඒ කියන්නේ මේ පිරිස අරන් යන්නේ ලංකාවේ උසම දෙවෙනි සිරිපත්තුල. අපිට සර් S2 මේ අපි වහගෙන හිටියොත් ඇස් පේන්නේ නැති කෙනෙක් වගේ තමයි අපිට අර සීත ගඟුල අහස් ගව් හරියට යනකොට සාමාන්‍ය මිනිසෙකුට දැනෙන දේම මේගොල්ලන්ටත් දැනෙනවා. ඉතින් මේ ගමන අතරෙදි තමයි මට මේ මගේ ගර්ල් ෆ්‍රෙන්ඩ්ව හම්බ වුණේ. එයා දැක්ක මං කරන කාර්යය සර්. සමහර වෙලාවට කරට ගත්තොත් එහෙම සර් ඒක බිම තියන්න හිතෙන්නේ නැහැ. හදවතින්ම අපි ප්‍රාර්ථනා කරනවා සර් මේ බැරි මිනිසෙක් තමයි අපි මේ ගෙනියන්නේ. මොකද ඔවුන්ටත් අපිට වගේම සර් ආසාවන් කැමැත්තා දේවල් තියෙනවා. ඉතින් ඒ වගේ ගමනේදී තමයි මගේ ගර්ල් ෆ්‍රෙන්ඩ් හම්බ වුණේ. හැබැයි ඉතින් මං ගොඩාක් සතුටු වෙනවා සර් මම මේ කරන කාර්යයට දැන් වෙඩින් එක අත ළඟ තිබ්බාද? මං ඒක තමයි අහන්න හැදුවේ. දැන් මේ වැලන්ටයින් ඩේ එක දවසේ ගිහිල්ලා ආවම දැන් තව දවස් 10ක් විතර තියෙන්නේ මගුල් ගෙදෙට්ට. ඔව් සර්. ඒක එකක්. ඒක ටිකක් අමාරු වැඩක් කියන්නේ. සනත් මං හිතන්නේ අපිට අනාගතයේදී මම මේ සාකච්ඡාව ඉතුරු කරනවා. ඔව් සර්. මේ පාරත් ගිහිල්ලා ඇවිල්ලා ඒ වීඩියෝස් ටික මට ආසයි මුලින්දන් බලන්න මේ පාර මට ටික අරන් ඉන්න සනත්. හරි සර්. මම 14 වෙනිදට කලින් මේ ප්‍රෝග්‍රෑම් එක දානවා. හරි සර්. Thank you very much. ඉතින් මේ 14 කලින් දානවා. මම ඕපන් මේ කතන්දරේ වාගේ කිව්වා. ඔව් සර්. එතකොට ඒකට කමෙන්ට් එකක් දාන්න. උගලගේ අදහස කියන්න. මීට කලින් ගියායට පුළුවන් මේ අදහස කියන්න. මං සර් මේ වෙනකොට ආබාධිත පිරිස විශේෂ අවස්ථා තියෙන 5000කට වැඩි පිරිසක් සිරිපා වන්දනා කරලා තිනවා. ඉතින් මේක බලන කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් මම දුරකථන අංකය සඳහන් කරන්නම්. මුදල් නෙමෙයි ඉල්ලන්නේ සර්. ඔයා ෆෝන් නම්බර් එක දෙන්න. අපි මේකේ අන්තිමට ෆෝන් නම්බර් එක දාමු සනත්. ඔව් ඒක කියන්නේ සර් මේ කවුරු හරි ආබාධිත කෙනෙක් ඉන්නවා නම් අපිට කතා කරලා කියන්න. අපි එයාව රැගෙන යනවා. නැත්තම් මේක හරහා සර් කිසිදු මුදල්වත් ද්‍රව්‍ය මෙවත් එකතු කරන්න නෙමෙයි කියන්නේ. මම විශ්වාස කරනවා සනත් ඔයාව එහෙම අනාගතයේ හරි එහෙම දෙයක් හම්බුනොත් එහෙම ඒකත් මම මේ YouTube වල කියන જાතිය මිනිහෙක් නේ මම. ඔව් සර්. ඒකත් මම කියයි. ඔව් සර්. ඉතින් ඔයාගේ පළවෙනි කාරණාව තමයි මේ Valentine Day එකට මේ කරන කාර්යය මේ කාර්යය ඇතුලේ මොන මොන අඩලුහුඩුකම් එන්න පුළුවන් සර්. දෘෂ්ටිවාදයන්, මතවාදයන්, ආගම සමහරවම් කමෙන්ට් කරන්න පුළුවන් ඔබ සෝමාවතී සිරිපාදයන් නන්නුර් කොවිලෙත් ඵලයන් කියන. එහෙමත් යන්න මං කියන්නේ. එහෙමත් පුළුවන්. ඒ කියන්නේ විවිධ තැන් වලට යන්න පුළුවන්. තේවත් පැලිට යන්නත් පුළුවන්. කොහේ හරි ට්‍රිප් එකක් යන්නත් පුළුවන් ඊට පස්සේ. ඒ මං ඒක ඉස්සරහට වෙනස් වෙයි. ඉතින් මට පුළුවන් දේ තමයි මේක මගේ YouTube නාලිකාවක දාලා දෙන එක. ඒ වෙනුවෙන් සනත්වත් මංවත් මුදල් මේ ගරදුරුවක් කරේ නෑ කියන එකත් මේ වෙලාවේ කියන්න ඕනේ. එක පැත්තකින් මට එයා මගේ ශිෂ්‍යෙක් නිසා අතීතේ එයාට එයාගේ විවාහයට මම සුභ ප්‍රාර්ථනා කරන්නත් ඕනේ. ඒ වගේම සර් කියන්න ඕනේ මට මේ self confidence එක ආත්ම විශ්වාසය මේ වගේ කාර්යාවේ කරන්න ආවේ සර් සර්ගේ ක්ලාස් එක තුලින් ගත්ත අත්දැකීම්. මෙහෙම මාධ්‍යයක් ඉදිරියේ කතා කරනවත් මම ඒකට සර්ට හිසනම ආචාර කරනවා. ඒ කියන්නේ සර් නිර්මාණය කරලා තියෙන සර් exam pass වෙන ශිෂ්‍යෝ විතරක් නෙමෙයි නිර්මාණශීලී මිනිසු. අලුතෙන් හිතන්න පුළුවන් දෙයක්. මේ වගේ දෙයක් සර් මම සර් අහලා නැතුව ඇති මාත් අහලා නැතුව ඇති ආබාධිත මිනිසු මෙච්චර ප්‍රමාණයක් සිරිපා අභියෝග තියෙනවා සර් ඕනෙම අභියෝගයකට මුහුණ දෙන්න. උදාහරණයක් සර් මේ පිරිස අරන් ගියාට පස්සේ ඒ ගමන තුළ එන ඕනෙම අභියෝගයක් කරමතට අරගෙන තියෙනවා. ආපස්සට හැරෙන්න බෑ. සමහර වෙලාවට සර් සීත ගඟුල හරියදී තීරණය කරන්න වෙනවා ආපස්සට එනවද උඩට යනවද කියලා රෝගී වුණොත්. එතකොට ආපස්සට කණ්ඩායම් සමහර විට බස් පාක් එකට එවන්න වෙනවා. ඉතින් ඒ ගැට ලබා දුන්න සර්ට ಜಾති ಜಾතිත් පිං. ඒ වගේම සර් ජීවතුන් අතර ඉන්න කාලේ මේ වගේ YouTube නාලිකාවට අපිව ගෙන්නලා සර් කතා කිරීම. මොකද සර් කියන්නේ අතීතේ සර්ගේ ලියලා තියෙන පොත් සර් සමහර උසස් පෙළට අද්දිනේ කරයි.
හැබැයි සර් ජීවතුන් අතර ඉන්න කාලේ ඒවා භාවිතා කරන එකක් නෑ. ඒකයි මම කිව්වේ සර් නැති වෙච්ච දවසකට සර් කරපු නිර්මාණ ගීත ෆිල්ම් ඒ වගේ දේවල් සර් ගොඩාක් සම්මාන ලැබෙයි ඉන්න කෙනෙකුට. හැබැයි ඒ වටිනාකම සර් මම විශේෂයෙන් කියන්නේ මම ආවේ සර් රොටරි අධ්‍යාපන ආයතනයට. මම සර්ගෙන් ඉගෙන ගත්තා. සර්ගෙන් ගත්තේ ඉංග්‍රීසි දැනුම විතරක් නෙමෙයි. තව ගොඩාක් දේවල් ගත්තා. ඒකෙන් මම ඕන තැනක ගිහිල්ලා බය නැතුව පේස් කරනවා. ක්ලාස් වල ළමයින්ට උගන්වනවා. ඒ වගේ මේ වගේ කාර්යයක් සර් සාමාන්‍යයෙන් මගේ නලතන්නේ පොලිසිය එකපාරක් ඔයිසි මහත්තයා ඇව්වා. සර් සර්ට මේ මගේ නම් කකුල් දෙකත් වේලනවා කිව්වා. මේ වගේ පිරිසක් අරගෙන අතෙන්ට යනවායි කිව්වා. පිරිස විශාලයි. පඩි 100ක් නෙමෙයි 1000ක් නෙමෙයි. කාලගුණය මොන කාර්යාවයට ආවත් ඒකට මූණ දෙන්න ඕනේ. ඉතින් සර්ට ඉස්සනම ආචාර කරනවා. අද මේ වගේ වැඩසටහනක් අපිට දීලා මේ අහිංසක මිනිසුන්ගේ සිරිපාද සීනේ යථාර්ථයක් බවට පත් කරන්න හොඳ වැඩක් සමාජගත කරන්න මේ මාධ්‍ය දායකත්වයේ ලබා දීම පිළිබඳ 118ක ආබාධිත ප්‍රජාව වෙනුවෙන් මම මේක වගකීමෙන් කියන්නේ සර් එතන සියලුම ආබාධිතයෝ ඉන්නවා. ඒ ප්‍රජාව වෙනුවෙන් උපුල් සාන්ත සන්නස්ගල කියන මගේ ගුරුතුමාට ස්තුතිවන්ත වෙනවා මේ කාර්යාවයට දායකත්වය ලබා දී. සනත් මේ මාව වර්ණනා කරනවට මගේම YouTube එකේ මම ආස නැති වුණත් මම අහුම්කන් දුන්නවා මාව කිව්ව ටිකට. ඒක වාගේ ආශාව. මිනිස්සු වැඩ කරද්දී ඒ වගේ යම් යම් ගැටලු ප්‍රශ්න එහෙම තියෙන්න පුළුවන් අවස්ථා තියෙනවා. ඒක ඇත්ත. ඒවා નિවැරදි කරගන්න ඕනේ. මම ඉස්සර හැමදාම කියන කතාවක් තමයි අපි සමතික්‍රමණය කරන්න ඕනේ මේ සාධනීය දේවල් වැඩි කරගෙන, නිෂේධනීය දේවල් අඩු කරගෙන, සාධනීය දේවල් වඩාත් වර්ධනය කරන්න ඕනේ. ඉතින් ලංකාව ඇතුලේ 118ක් විතර ආබාධිත පුරවැසියන් ඉන්නකොට උන් එක දවසක් ඔවුන් එක්ක ඔවුන් සතුටු දෙයක් කරමින් ඔවුන්ට කෑම්බීම දෙමින් ඔවුන් බලාගනිමින් ඔවුන්ගේ කණ්ඩායමක් අර පියාපත් නැති කුරුල්ලෝ වගේ මේ මුදුන්ට එක් කරෙක් ගැන මගේ පොඩි සතුටක් තියෙනවා සර්. ඒ වෙනුවෙන් මේක කරේ. මම කැමති සනත් එක්ක මේ පාරක් ගිහිලාවට පස්සේ ඔව් සර්. ඒකේ අද්දකීම් ටික කතා කරා. මේ ප්‍රෝග්‍රෑම් එක දඩිබිඩියකනේ 14 වෙනිදා ඉස්සලමයි මේ ප්‍රෝග්‍රෑම් එක දාන්න. ඔව් සර්. මේ ප්‍රෝග්‍රෑම් එකේ කෙළවරේ මම සනත් අත්තිඩිගේ ෆෝන් නම්බර් එක දානවා. කොහේ හරි රටේ තැනක ගෙදර දාලා යන ආබාධිතයෙක් ඉන්නවනම් ට්‍රිප් යද්දි නැත්තම් වැඩට යද්දි ඔව් සර්. කඩේ යද්දි, හන්දියට යද්දි, පාටියකට යද්දි එයා පිළිබඳව මේ නම්බර් එකට දැනුවත් කරන්න. එයාව එක දවසක් එයා බලාගෙන එයාට වාහනයක් දාලා දෙතුන් දිනක් දාලා සිරිපාදේ කඳ මුදුන්ට ගිහිල්ලා ආපහු කණ්ඩායමක් එක්ක එන්න සනත් අවස්ථාව දෙන්න ලෑස්ති. එයාගේ බාරකරුවෙකුටත් එන්න පුළුවන් සර්. එයාගේ බාරකරුවෙකුටත් එන්න පුළුවන්. ඒ නිසා මේ වාගේ දෙයකට කවුරු හරි වතුරු බෝතල් 100ක් කැම් පැකට් 50ක් දෙන්න පුළුවන් නම් ඒකත් මේ නම්බරේටම කතා කරන්න සර්. සනත් මොකක් මුදලින් ආධාර එපා කියලා. ඒකත් මම ප්‍රසිද්ධිය කියනවා. කිසි කෙනෙක් මේ නම්බරේට සල්ලි දාන්න ඕන කමක් නැහැ සර්. නැහැ. පුළුවන් නම් ශ්‍රමදායකත්වයක් ලබා දෙන්න පුළුවන් නම් ශ්‍රමදායකත්වයක් ලබා දෙන්න උඹට කතා රයිට් මචං මාත් එන්නම් බත් එක කියලා කර දුන්නත් ඇති සර් අපිට කර දෙන්න කියලා කියන්නේ thank you සනත් මං හිතන්නේ පණිවිඩය සමාජගත වුණා කියලා මං ඔයාලට ධෛර්යය ප්‍රාර්ථනා කරනවා දීර්ඝාෂය කියලා ප්‍රාර්ථනා කරනවා thank you very much thank you very much